Hi guys, අද අපි ඇවිල්ලා ඉන්නේ මිනි ලොග් එකකින්. ඉතින් බලමු අද අපි කොහෙටද යන්නේ කියලා. ඔන්න අපි අද ආවේ ගෝල් ෆෝර්ට් එකට. ඉතින් අපි ඉන්න තැන ඉඳන් පොඩි දුරක් තියෙන නිසා අපි ටුක් එකක් දාගෙන තමයි මෙතනට ආවේ. අපි අද නිකන් ආවේ නෑ. අපි අද වැස්සක් අරගෙනම තමයි මෙතනට ආවේ. ඉතින් guys මේක වැස්සක් කිව්වට ලොකු වැස්සක් නෙමෙයි. මේක නිකන් අර මල් වැස්සක් වගේ. මේ බලන්න මගෙත් එක උරුතල් මේ උරුතල් ළමයි ඔයාලා ගෝල් ෆෝර්ට් එකට ආවොත් අඹාචාරු නම් කන්න එපා. ඇයි කියලා අහන්න එපා. කන්න එපා. අපි දැන් මේ ඉඳලා බහින තැන ඉස්සර ගොඩක් ජනප්‍රිය තැනක්. ඇත්තටම කිව්වොත් මෙතන දෙන්නෙක් හිටියා. ඒ දෙන්නා ඇවිල්ලා ජම්ප් කරනවා. මම හරියට මේ දෙන නම් දෙක දන්නේ නැහැ. දැන් හැබැයි රජයෙන් විතර තහනම් කරලා තියෙන්නේ. ඇත්තටම ඔයාලා ගෝල් ෆෝර්ට් එකට ගියොත් එතන යන්න අමතක කරන්න එපා. එයා ඔව කියවට මම නම් ආවේ තොප්පි සිහි. ඉතින් මම මෙතෙන්ට ආපු සෙකන්ඩ් ටයිම් එක. මෙච්චර ලස්සනට මම මෙතන දැක්කේ පළවෙනි පාරට. මේ තියෙන ක්ලයිමේට් එකත් එක්ක ඒක මාරම ෆීලිං එකක්. ෆොටෝ එකක් ගහනකම් බලන් හිටිය අහිංසක මම. එනි අපිට ඉතින් පොඩි බඩගින්නක් ආවා. අපි හිතුවට වඩා මේ ගොඩක් රහට තිබ්බා. මේක දැක්කහම මේක තේරෙනවනේ ඉතින්. දැන් පුළුවන් නම් මම කොච්චර පුළුවන්ද මෙතන Okay, that's it. Bye guys.